ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මෙන්න මේ පතෝල. පතෝල අරගෙන අපි ඒකට ඇතුළ ෆිල් කරලා ස්ටෆ් කරලා අපිට ඒකට ඇත්තරම ඔයගොල්ලන්ට ඕනම දෙයක් දාන්න පුළුවන්. තමන්ට කැමති දෙයක්. නමුත් අද මම ඔයගොල්ලන්ට කියලා දෙනවා මෙන්න මේ මුං පියලි මුං ඇට අරගෙන තමයි මම මේකේ මේක ඇතුළ ෆිල් කරන්නේ. ඉතින් මේක ඉතාමත් හරි හොඳ ආහාරයක්. ඉතින් ගුණාත්මක ආහාරයක්. ඉතින් අපි මේක බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේ තමයි පතෝල අරන් තියෙන්නේ මම. මේකදී ඔයගොල්ලන්ට කියන්න ඕන මේක මම ගොඩාක් මේ ඉතම් කුඩා ඒ කියන්නේ හීනියට තියෙන පතෝල කරලා තමයි අරන් තියෙන්නේ. නැත්නම් ගොඩාක් මහතර තිබුණොත් ඒක අමාරු මේ වැඩේ කරන්න. ඉතින් මේ හීනියට ගොඩාක් මහතර නැති එකක් තමයි අරන් තියෙන්නේ. අරගෙන මම මෙන්න මේ විදිහට ඇතුළ පිහියක් දාලා මේක සුද්ධ කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැතිනේ. මේ යටට ඔක්කොම අයින් කරලා තියෙන්නේ. ඊළඟට මම මේකට ඔයාලට මේක අමුයෙන් කරොත් ඒක ඇතුළේදී පසුව මේක ටිකක් අමාරු වෙනවා කන්න. මොකද නිකන් මේකේ තියෙන මේ thickness එක නිසා අමාරුයි කන්න. මොකද ගොඩක් අර deep fry කරාට මදි මේක තැම්බෙන්නේ නැහැ. ඒක නිසා මම මේක නටන උණු වතුරට විනාඩියක් වතුර එකේ තියලා තමයි මම මේක අරගෙන තියෙන්නේ. එහෙම ගත්තාම තමයි මේක පොඩ්ඩක් මේ soft ගතියට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක ඉතාමත් ලේසි දැන් මේක අපිට මේ ෆිල් කරගන්න. ඉතින් මේක මේ විදිහට මම හදාගත්තා. Tamanට කැමති විදිහට මොකද මේකේ දැන් පේන නැති ඔයගලන්ට මේකම size එක නෙවෙයි. ඉතින් අර කරලක් ගත්තාම කුඩා කොටස තියෙන මැද කොටස තියෙන ඒක වෙනස් වෙලා තියෙන්නේ මේක මේ විදිහට. නමුත් මේක සමහර අය කැමති නැහැ පතෝල නිකන් හොදි හදලා කන්න, කරි හදලා. නමුත් මේක විදිහට හදාගෙන කන්න පුළුවන්. මම අද ඔයගලන්ට මේක දෙන්නේ මේක vegetarian විදිහට හදන්නේ. මේ මගේ මුං යට ටික මම තම්බලා ලුණු දාලා තම්බලා මේ අරන් තියෙන්නේ. ඒක තමයි මගේ ඇතුළට මේක ෆිල් කරන්න. නමුත් ඒකට මම වෙනම පොඩි කරියක් වගේ එකක් හදා ගන්නවා. තවත් ඒක රසය වැඩි කරන්න. ඉතින් ඒකෙදි මම පාවිච්චි කරනවා ඒකටම හරියන්න මේ කුඩාවට කපාගත්ත මේ කැරට්. ඉතින් තාමත් කුඩාවට කපාගෙන තියෙන්නේ. මේ තැම්බෙන්න ඕන නිසා. ඊළඟට කරපින්ද තියෙන ලුණු ටිකක් මම මේ වගේ කුඩාවට කපාගෙන තියෙනවා. ඊළඟට තියෙනවා අපිට සුදු ලුණු. මම ඉඟුරු පාවිච්චි කරන්නේ හැම වෙලාවෙම. සුදු ලුණු තියෙන, කුරුඳු පොතු තියෙනවා. අව මිරිස් තියෙනවා. සහ මේ අපි තුන පහ ටික තියෙන තුන පහ ස්වල්පයක් මම පාමු තුන පහ. ඊළඟ කෑලි මිරිස් තියෙනවා, කහ කුඩු තියෙන, ලුණු තියෙනවා, ගම් මිරිස් තියෙනවා. දැන් අපි ඉස්සෙල්ලා මේක පේස්ට් එකක් වගේ අපි හදාගෙන හිටමු. ඊට පස්සේ තමයි අපි මේක ෆිලින් එකට යන්නේ. අපි දැන් මේක ඉස්සෙල්ලාම මේ ෆිලින් එක හදාගමු. ඉතින් අපි මුලින් මේ වගේ පෑන් එකක් ලිපේ තියාගෙන තෙල් පොඩ්ඩක් මේ විදිහට එකතු කරගන්න. ඔයාලට මේක මම කියන මේක ෆිලින් එක නම් මම කලින් කිව්වා වගේ ඕනම දෙයක් ඔයගලන්ට එකතු කරගන්න පුළුවන් මේකට. තමන්ට කැමති මස් වර්ග පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට සැමන් වර්ග පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මේ සමහරට ඔයගලන්ට පුළුවන් අර්ථාපලුත් පාවිච්චි කරන්න ෆිලින් එකට. නමුත් මම මේක තවත් ගුණය වැඩි කිරීම සඳහා තමයි මම මේ මුං යට පාවිච්චි කරන්නේ. මුලින් මම ලුණු ටික දාගන්නවා. ඒත් එක මිතුරු ටික ඔක්කොම එකට එකතු කරගන්නවා. ඒක කරලා මේක පොඩි තෙලේ මේ විදිහට පොඩ්ඩක් බැද ගන්නවා. ටිකක් තැම්බෙනකන් තමයි මම මේ විදිහට බැදගන්නේ. මේක මේ වගේ ටිකක් වෙලා සෝට් වෙනකොට අපි එකතු කර ගන්නවා 3-5 ටික. දැන් මේ වෙලාවේ පොඩ්ඩක් තැම්බීගෙන ඉන්නේ. ඊට පස්සේ මම එකතු කරනවා කහ කුඩු ටිකක්. ඊළඟට අමු පහේ ටීස්පූන් එක වගේ ප්‍රමාණයක්. ගොඩක් නෙවෙයි. ඊළඟට මිරිස් කුඩු පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් කෑලි මිරිස් ටිකක් මේ විදිහට එකතු කරගන්න පුළුවන්. Tamanට අවශ්‍ය ප්‍රමාණය. ඊට පස්සේ මේක මේ විදිහට ගින්දර මද ගින්නින් යන්න. ගොඩාක් තද ගින්න තියන්න එපා. එකක් පිච්චිලා යාවි. මේ විදිහට කලවම් කරගන්න. ඊට පස්සේ මම එකතු කරනවා මගේ මුං ඇර ටික. දවගන්න පේන්නේ නැති මේකට අර්ථාපල මුකුත් මෙතනදී අවශ්‍ය නැහැ මේකට එකතු කරගන්න. මොකද ඉක්මනින්ම මේක ඇලෙන ස්වභාවයෙන් මොකද ඔයගොල්ලෝ දන්නවා ඇති මුං යට ගොඩක් තැම්පුවම පස්සේ හයියට හිටිනවා. ඒකේ ප්‍රයෝජනය තමයි මම මේ ගන්න. ඒකේ වාසිය ඒ අරගෙන මේක හොඳට කලවම් කරලා මේක පේස්ට් එකක් වගේ අපි හදාගන්න. ඊට පස්සේ මම මේ වගේ ගම් මිරිස් කුඩු ටික එකතු කරගන්නවා. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට මේ ලුණු සල්පයක් එකතු කරගන්න අවශ්‍ය ප්‍රමාණය බලලා. මේක මෙච්චරයි මේක. දැන් මේක පොඩ්ඩක් කවලම් කරලා අපි ලිපෙන් බාගෙන මේක හැබැයි නිවෙන්න ඇරලා තමයි මේක ෆිල් කරනකොට ෆිල් කරන්න ඕන. නැත්තම් මේක ගොඩක් තැම්බෙන්න බලනවා පතෝල එක. මොකද මේක තැන් නිවුනහම තමයි මේ වැඩේ ලේසි වෙන්නේ අපිට ෆිලින් එකට ෆිල් කරගන්න.
දැන් මගේ මේ ෆිලින් එක දැන් ගොඩාක් නිවිලා තියෙන්නේ. ඊට පස්සෙ මම මෙන්න මේ විදිහට දැන් කරන්නේ මේක ඇතුළට ෆිල් කරගන්නවා. දෙපැත්තෙම දාන්න දාලිවලා හොඳට පොඩ්ඩක් තද කරන්න. හැබැයි මේක තද කරද්දී පරිස්සමෙන් හේතුව මේ ගොඩාක් තද කරොත් මේක පැලෙන්න පුළුවන්. ඉතින් මේක හොඳට ඇතුළට ෆිල් වුණේ තරමට තමයි මේක වඩාත් හොඳ වෙන්නේ. නැත්තම් බදිද්දිත් මේක සමහරට එළියට එන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ හැමතැනම ගා ගන්න නැතුව මෙන්න මේ විදිහට තියා ගන්න ඕනේ. ඊළඟට මේ පැත්තත් කළා මෙන්න මේ ෂේප් එක තමයි තියෙන්න ඕනේ. ඔයගොල්ලෝ පේන්නේ නැති හතර වටේම ගෑවිලත් නැහැ. මේ විදිහට තියාගන්න. මේ විදිහට මේ සියල්ලම හදා ගන්න ඕනේ. ෆිල් කර ගන්න ඕනේ. ඉතින් මේ තමයි මම ඔක්කොම ෆිල් කරගත්තේ මේ ෆිල් කරලා තියෙන්නේ. දැන් මම මුලින්ම කරන්නේ මේකෙදි ඔයගොල්ලෝ ඇති මේකෙදි ගොඩක් අර දිලිසෙන ගතිය තියෙනවා ඊළඟට සිනිඳු ගතිය තියෙනවා. ඉතින් මේක සමහරට අල්ලගන්න නැති වෙන්න පුළුවන් බ්‍රෙඩ් ක්‍රම්ස් මේ බ්‍රෙඩ් ක්‍රම්ස් එක. ඉතින් ඒ නිසා අපි මුලින්ම කොකරත් පිටියක් මේ වගේ දවට ගන්න ඕනේ. ඉතින් දවටගෙන තමයි මේ හැම දෙයක් මේක අපිට තියෙන්නේ. මේක බිත්තර සාරුව කියන්නේ පිටිත් එක්ක මම බිත්තරයක් දාලා තියෙන මේකට. ඒක තමයි මේ සාරු හදන්නේ පොඩි ටික් එකකට. ඔබට පෙන්නන්න මෙන්න මේ විදිහට හදලා තියෙන්නේ. මම මේක තමයි මේක මේ දාලා බෙඩ් ස්කම්ප් කරගන්න. ඉතින් මේ බෙඩ් ස්කම්ප් ටික මගේ ලෑස්ති කරලා තියෙන මෙතන. ඉතින් මේකෙදි මම එකතු කරලා තලයට ටිකක් උත් දාලා තියෙනවා. මේක ලස්සනට වර්ණවත් වෙන්න අවසානයේදී. ඉතින් මෙන්න මේ විදිහට මේක හොඳින් අපිට පිටි දවටගෙන ඔන්න හැම එකක්ම පිටි. ඉතින් ඔයගලන්ට ඕන නම් පිටි වලට ලුණු සල්පයක් එකතු කරගන්න පුළුවන්. පස්සේ වැඩි කරගන්න. මේ විදිහට හොඳින් පිටි දවට ගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේක දාලා තියෙන එකක්. ඊට පස්සේ මේක ඉතින් අල්ලලා මේක දාගෙන මෙන්න මේ විදිහට හොඳට මේ පිටි ටික මේ බෙඩ් ස්කම්ප් ටික මේකේ දවට ගන්න ඕනේ. ඉතින් අරගෙන මේක මතක තියාගන්න මේක එක කෝට් එකයි මේ කරලා තියෙන්නේ. නැවතවත් මේක කරන්න ඕනේ. පාර දෙපාරක්වත් මේක කරාම තමයි හොඳ වෙන්නේ. ටික මේ පැත්තකින් තියාගන්න. ඊළඟට අපි දෙවෙනි එක ගන්නවා. ඉතින් මේ විදිහට මේ සියල්ලම මේ ආකාරයෙන් මේක කරගන්න. අතින් අල්ල තමයි දාන්නේ. නැත්තම් මේ ගොඩාක් වතුර ගතිය මේක වැටිලා මේකේ ගොඩාක් ලම්ස් ගතිය ඇතිලා ටික මේ වැඩි එච්චර හොඳ නීට් එකක් එන්න තියෙන පුළුවන්. ඉතින් මම ඔයගලන්ට මේක ඔක්කොම ටික බ්‍රෙඩ් ක්‍රම්ප් කරලම නැවත වතාවක් පෙන්නන්න. ඉතින් මම දෙවෙනි වතාවත් මේ විදිහට මේක එකතු කරගන්නවා. මිශ්‍රණය දවට ගන්නවා. ඊට පස්සේ නැවතත් මේ විදිහටම මේක ගසලා දාගෙන මේ විදිහට බ්‍රෙඩ් ක්‍රම්ප් දවට ගන්න. එතකොට මේක හොඳට හයියට හිටිනවා. දැන් බලන්න පේන්නේ නැති. පේන්නේ නැහැ. ඉතින් හොඳට සීල් වෙලා වැහිලා තියෙනවා. ඉතින් මේ දෙපාර කරාම තමයි මේක හොඳට හරියන්නේ. රයිට්. දැන් මේ විදිහට ඔක්කොම කරගන්න කේකට. ඉතින් මම මේ තෙල් එක මේ විදිහට රත් වෙන තේ මේක මතක තියාගන්න ගැඹුරු තෙල් තමයි බදින්න ඕන. නැත්තම් මේ වැඩේ හරියන්නේ නැහැ. ඉතින් දැන් තෙල් එක රත් වෙලා තියෙන්නේ. මම මේ විදිහට දාගන්නවා. දෙක වගේ බද ගන්න පොතාච්චි අනු ප්‍රමාණය අපි දාන්න ඕනේ. ඒක නිසා ගින්දර ටිකක් වැඩි වගේ එහෙම මෙන්නේ මේ වගේ වේගකින් බෙදෙන්නේ ගින්දර ටිකක් වැඩි වුණාන් පස්සේ. ඒක මම ඔයාලට පෙන්නන්නේ. ඒක හිමීට බෙදෙන්නත් ඕන. මොකද ඇතුළත් හොඳට තැම්බෙන්නත් ඕන නිසා. ඊළඟට මම ලෑස්ති කරන් ඉන්නවා තෙල් කොලයක්. මේකට මේක අපිට මේක මේ බෙදුනන් පස්සේ දාගන්න. ඒක කොම් ලෑස්ති කරන් ඉන්න ඕනේ. මේක පිරිසුදු තෙල් එක බදිනකොට තමයි වඩාත් හොඳ වෙන්නේ. හොඳ ක්‍රිස්පි ගතිය රෙන්නේ එතකොට තමයි. සමහරවිට ඔයගොල්ලෝ මේක නිතර බදින එක දැම්මොත් තෙල් එක එච්චර හොඳ විදියට මේක බැලෙන්නේ නැහැ. පාට බෙදුනම් පස්සේ හොඳට නැති දැන් පේන්නේ නැති හොඳ පාට බෙදලා තියෙනවා ලස්සනයි මේක හොඳ තෙල් ටික බේරලා මේ විදිහට දාගන්න. ඉතින් හයියට තියෙනවා. ඒ වගේ අනිත් එකත් මේ විදිහට බෙද ගන්න පුළුවන්. ඔන්න මම ඔයගලන්ට පෙන්නන්නේ මේ තියෙන්නේ මම හොඳට බෙදගත්ත මේ පතෝල
වලින් අපි හදාගත්ත මුං යට දාලා හදාගත්ත මේ කට් රෝල්ස් වගේ විශේෂ කෑමක්. ඉතින් මේක සාමාන්‍ය ඔයගලට නිතර ලැබෙන්නේ නැතුව ඇති, දැකලත් නැතුව ඇති සමහර අය. සමහර අය මේක හදලත් ඇති මේ විදිහට. ඉතින් මේක සමහර පතෝල අපිට නිකන් කන්න බෑ. පතෝලකින් ගොඩාක් දේවල් කියන හදන ක්‍රම මම ඉදිරියේදී ඔයාලට කියලා දෙන්නම්. ඉතින් අපි මේ විදිහට එකක් හැදුවන් පස්සේ හරි වෙනසක්. ඊළඟට මේකේ තියෙන ඇතුළේ තියෙන පෝෂ්‍යදායී තාමත් ඉහළයි. මොකද අපිට තියෙන්නේ මුං යට. ඉතින් ඒ දාලා මේක හදලා තියෙන්නේ. මේ වගේ දෙයක් ඔයගලන්ට කුඩා දරුවන්ට සහ ඔයගොල්ලෝ පවුලට මේ වගේ දෙයක් හදාගන්න පුළුවන්. හරිම ලේසි. මම ඔයගලන්ට මේකක් මේ හරි ක්‍රිස්පි එකට හදාගන්න පුළුවන්. මේක හොඳට කපේ අයියර තියෙන්නේ. ඉතින් මම ඔයගලන්ට පෙන්නන්නම් මේ එකක් කපලා කොහොමද මේක ඇතුලේ තත්ති කියලා. මෙන්න මේ තමයි ඇතුලේ තියෙන්නේ ෆිල්ම් එක. ඉතින් මෙන්න මේ වගේ හැදලා තියෙනවා. ඉතින් මේක හරියට ඇතුලේ හොඳට ෆිල් වෙලා තියෙනවා. ඉතින් මේක අපිට ඔයගොල්ලෝ කැමතිම සෝස් එකක් එක්ක මේක කන්න පුළුවන්. තරවගෙන. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද ඔයගලන්ට මේ වීඩියෝ එක අවසන් කරන්නේ. මොකද ඔයගලන්ටත් මේ වගේ දෙයක් විශේෂ දෙයක් සමහරට මේ මීට කලින් ඔයගොල්ලෝ හිතලත් නැතුව ඇති. ඉතින් ඔයගලත් මේක හදලා බලන්න. ඉතින් මේ ෆිලින් එක මම කලින් කිව්වා වගේ ඔයාලට ඕනම කැමති දෙයක් මේකට ෆිල් කරන්න පුළුවන්. කරලා තමන්ට ලස්සට මේක හදාගන්න පුළුවන්. නිවාඩු වගේ දවසකට නම් කී වඩාත් හොඳයි මේ වගේ පොඩි වෙලාවක් ගත කරනවා. හදන්න. නමුත් මේ වගේ ඒවා හදලා ගන්න ඉඳලා හිටලා මේ වගේ දේවල් හදලා try කරන්න. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත මේ පතෝලට ෆිල් කරලා හදාගන්න විශේෂ වූ මේ රෝල් එක. ඉතින් මේ වගේ දේවල් ඇත්තටම වටිනා ඔයගොල්ලෝගේ හැමදාම පතෝල අපි කරියක් වගේ ව්‍යංජනයක් හදලා කනට වඩා මේ වගේ විශේෂත්වයක් තියෙන නිසා මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඉතින් මේ වගේ තව දේවල් තියෙන බොහෝ ඉදිරියේදී ටිකෙන් ටික මම ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් වෙලාවකට ඔයගොල්ලෝ වීඩියෝ බලද්දි පුළුවන් නම් අපේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද ගොඩක් සමහර අය අහනවා අලුත් වීඩියෝ දැම්මේ නැද්ද කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ සමහර අය සබ්ස්ක්‍රයිබ් කරලා නැහැ වීඩියෝ. ඒක නිසා තමයි සමහරලාට ඒක ඔයගලන්ට එන්නේ නැත්තේ. මොකද ඒක මේ නොටිෆිකේෂන් එකක් එනවා. ඒ වගේ බෙල් අයිකන් එක ඔබලා ඉස්සර තියාගත්තන් පස්සේ ඊළඟට අපේ මේ Facebook page එකක් තියෙනවා. ඒකත් අමතක කරන්න එපා. ඒකටත් මේ ඔයගොල්ලෝ මේ ලයික් එකක් දාලා තියාගන්න. ඉතින් මම හිතුවා අද වීඩියෝ එක බොහෝ දේ අධි කරගන්න නැති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බ වෙනතුරු අද ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවා.